ලංකාවේ රුපියල් 2500කට හොයාගන්න පුළුවන් වෙන T800 Ultra watch එක. ඉතින් අදත් මේ වොච් එක ගැන කතා කරමු. ඉතින් මේක උඩින්ම තියෙනවා මේකේ යූසර් මැනුවල් එක. ඊට පස්සේ මේකේ පටි දෙක තියෙනවා. මේ පටි දෙක හොඳයි, ඉතා හොඳයි. මේකේ චාජින් කේබල් එක තියෙනවා. ඉතින් මෙන්න තියෙනවා අපේ වොච් එක. ඉතින් වොච් එක ඔන් කරගත්තාම මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නම් වොච් එකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේකේ කැල් එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ කැලෙන්ඩර් එකක් තියෙනවා. ඔන්න ඔය දේවල් ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වොච් එක උඩට ඇද්දොත් එහෙම මෙන්න මේ ටික බලා ගන්න මේකේ නොටිෆිකේෂන් පැනල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේකේ පහළට ඇද්දොත් එහෙම මේකේ දිනය සහ වේලාව සහ මේකේ ඇප් ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. දැන්ම අපේ සබ්ස්ක්‍රයිබ් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.